සුබ දවසක් ඔබ සියලු දෙනාටම. ඉතින් අදත් මේ වීඩියෝ එකකින් ඔයාලට වෙනද වගේම ගෙනත් තියෙන්නේ පොඩි ඉලෙක්ට්‍රොනික උපාංගයක් පිළිබඳව. ඉතින් යාළුවනේ මම මේ පැකේජ් එකත් ගෙන්න ගත්තේ AliExpress එකෙන්. ඉතින් මාසයක් විතර ගියා මට මේක හම්බෙන්න. ඉතින් වැඩි විස්තර නැතුව මේ පැකේජ් එක අපි අන්පැක් කරගමු. ඉතින් මම පැකේජ් එක අන්පැක් කරගත්තා. මේක තමා මං ගෙනත් තිබ්බ අයිටම් එක. ඉතින් යාළුවනේ මේක තමා TP4056 කියන charging module එක. ඉතින් මේකෙන් අපි charge කරන්නේ lithium ion battery. lithium ion battery අපිට නිකන් charger වලින් charge කරන්න බෑ. බැටරිය සවුත් වෙනවා. බැටරිය පිරිසී යනවා එහෙම charge කරොත්. ඉතින් අනිවාර්යයෙන්ම auto cut off charging module එකක් අපිට අවශ්‍ය වෙනවා lithium ion battery charge කරගන්න. ඉතින් මේක auto cut off වෙනවා බැටරිය charge වුණාම. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මේකට අපි වයර් සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මම ඔයාලට ඉස්සරෝම මේකට සප්ලයි ඉන්පුට් කරගන්න විදිය මම කියලා දෙන්නම්. ඉතින් මේකේ අපිට අන්තර්ගත වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් USB type C වර්ගයේ charging port එකක්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති USB type C වර්ගයේ charging port එකක් අපිට මේකට තියෙනවා අපිට බැටරිය charge කරගන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති දෙපැත්තේ ධන ඍණ කියලා අපිට වයර් දෙකක් පාස් ගන්න පුළුවන් ස්ථාන දෙකක් තියෙනවා. ඒ charging port එකට දෙපැත්තෙන් අපිට ධන ඍණ කියලා ස්ථාන දෙකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් එම ස්ථාන වලට අපිට වයර් දෙකක් පාස්ගෙන 5 volt එන power supply එකකින් අපිට charging port එක නැතුව ඒ වයර් දෙකට supply දීලා බැටරිය charge කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට රූප සටහන නැවත වාරයක් බැලුවොත් ඒ පැහැදිලි වෙයි ගොඩක් දුරට. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මොබයිල් ෆෝන් charger එකක් කරා මේක ක්‍රියාත්මක කරන ආකාරය පිළිබඳව. ඉතින් ඉස්සරවම මම මේක සම්බන්ධ කරගන්නවා මොඩියුල් එකට. දැන් ඔයාලට පේනවා ඇති නිල් පාට බල්බ් එකක් පත්තු වෙනවා. ඉතින් අපි බැටරිය සම්බන්ධ කරලා නැති නිසා තමයි මේ බල්බ් එක පත්තු වෙන්නේ. නිල් පාට බල්බ් එකට වම් පසින් තියෙනවා රතු පාට බල්බ් එක. ඒක බැටරිය සම්බන්ධ කරපුවම තමයි පත්තු වෙන්නේ. ඒක පත්තු වෙන්නේ charging වෙනකොට. ඒ කියන්නේ බැටරිය charge වෙනකොට තමයි මේ බල්බ් එක පත්තු වෙන්නේ. charge වෙලා ඉවර වුණාට පස්සේ තමයි නිල් පාට බල්බ් එක පත්තු වෙන්නේ. දැන් මම කියලා දෙන්නම් මොඩියුල් එකේ supply out වෙන පැත්ත පිළිබඳව. ඉතින් ඔයාලට පේනවා ඇති මොඩියුල් එකේ සඳහන් කරලා තියෙනවා B ධන B ඍණ කියලා ස්ථාන දෙකක්. මැදට වෙන්න තියෙන සිදුරු දෙක තමයි ඒ ස්ථාන B ඍණ B ධන කියලා ගහලා තියෙන්නේ මේ ස්ථානවල. ඉතින් ඒ සිදුරු දෙක තියෙන ස්ථාන දෙකට තමයි අපි බැටරි එකේ ධන වයර් එකයි බැටරි එකේ ඍණ වයර් එකයි සම්බන්ධ කරන්නේ. අපි දැන් මොඩියුල් එකට බැටරි එක සම්බන්ධ කරගමු. ඉතින් මේක තමයි lithium ion බැටරි එක. මේකට 18650 කියලාත් කියනවා. අපිට බැටරි එක සම්බන්ධ කරගන්න වයර් අවශ්‍ය වෙනවා. ඉතින් ධන වයර් එකට මම ගන්නේ රතු පාට වයර් එක, ඍණ වයර් එකට නිල් පාට වයර් එක මම යොදා ගන්නවා. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්නම් වයර් එක මොඩියුල් එකට සම්බන්ධ කරන ආකාරය පිළිබඳව. ඉස්සරවම අපි වයර් දෙකක් සම්බන්ධ කරගන්න ඕනේ බැටරි එකට. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම වයර් දෙක සම්බන්ධ කරගෙන ඇති ආකාරය ධන පැත්තට රතු වයර් එක, ඍණ පැත්තට නිල් පාට වයර් එක මම සම්බන්ධ කරගෙන තියෙනවා. ඔයගොල්ලෝ බැටරි එකට වයර් සම්බන්ධ කරන අලුත් බැටරියක් යොදා ගන්නවා නම් මේ දෙපැත්ත පොඩ්ඩක් සූරගෙන ඉන්න ඕනේ. නැත්තම් EM අල්ලන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා ඇති මම බැටරි එකේ වයර් දෙක මොඩියුල් එකට සම්බන්ධ කරගෙන තියෙන ආකාරය. දැන් මම ඔයාලට නැවතත් පෙන්නන්නම් මොබයිල් ෆෝන් charger එකෙන් supply input කරලා මේ මොඩියුල් එකට මේක ක්‍රියාත්මක කරන හැටි ඔයාලට තව දුරටත් දැනගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ රතු පාට ලයිට් එක පත්තු වෙනවා. ඒ කියන්නේ බැටරි එක නිවැරදිව charge වෙනවා කියලා. මේක charge වෙලා ඉවර වුණාම නිල් පාට බල්බ් එක පත්තු වෙනවා.
දැන් ඔයගොල්ලෝ බලනවා ඇති අපි මේ charge කරපු බැටරියෙන් supply එකක් out කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි බැටරිය සම්බන්ධ කරපු බැටරිය වයර් දෙක සම්බන්ධ කරපු ස්ථානයට දෙපැත්තෙන් සිදුරු දෙකක් තියෙනවා. ඒ දෙකෙන් තමයි අපි supply out කරගන්නේ. මම දැන් ඔයාලට එම ස්ථානයට වයර් දෙක පාස් කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම පාස් කරගත්තු වයර් දෙක සම්බන්ධ කරගත්තු වයර් දෙක. ඉතින් මම ඔයාලට මේ මල්ටිමීටරේ ආධාරයෙන් මේකේ වෝල්ටේජතාවය පෙන්නන්නම් out වෙන. බැටරි වෝල්ටේජතාවය 3.7ක් නිසා මම මල්ටිමීටරේ DC වෝල්ට් 10ට රේන්ජ් සිලෙක්ටර් එක සිලෙක්ට් කරගන්නවා. මම සප්ලයි අවුට් වන වයර් දෙකේ වෝල්ටේජතාවය වලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට මල්ටිමීටරේ රීඩින් එක පේනවා. වෝල්ටේජ් 3.6ක වෝල්ටේජතාවයක් ඔයාලට තියෙනවා කියලා පේනවා. ඉතින් දැන් බැටරිය charge වෙලා ඉවරුනාම දැන් මේකේ තියෙන වෝල්ටේජතාවය තමයි පෙන්වන්නේ. charge වුණාම වෝල්ටේජ් 4ක් විතර පෙන්නයි. අපිට බැටරි දෙකක් වුණත් සමාන්තරගත කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට ගොඩක් අපිට සර්කිට් එකේ ආයු කාලය රැක ගන්න පුළුවන් එක තනි බැටරියක් විතරක් charge කරොත්.